රසාහාර කවලා රන් කුඩුවේ තබලා ඇති කරන්න ගත්ත මාළ ගිරවි අතහරින්න කියලා ඇයි කියන්නේ ඔහෙලා සිතුවද ඈ දාලා යයි කියලා. අතහරින්න කියලා ඇයි කියන්නේ ඔහෙලා සිතුවද ඈ දාලා යයි කියලා. මම බත් කෑවද ගිරවි කියලා ඇහුවම ඔව් මම බත් කෑවා කියනවා. මම ගිරවි ගිහින් කැලේ අතහරින්නද අනේ අනේ එපා කියනවා. අපි ඇති කෙරුවත් රන් කුඩුවේ දමලා කිසු පිරෙන්න රස ආහාර කවලා ගිරවුන් යනවලු ලැබුණොත් පැනලා ඔබ යනවද මටත් එහෙම කරලා. වත්තේ මල් පිපෙන්නේ නෑ, ගෙදර සිරියාවක් නෑ, හොයන්න යන්න මේ දේවල් නෑ. ගිරවුන් හොඳ නෑ, මේ ගිරවි එහෙම නෑ, අතහැරියත් දාලා යන්නේ නෑ. රසාහාර කවලා රන් කුඩුවේ දමලා ඇති කරන්න ගත්ත මාළ ගිරවි අතහරින්න කියලා ඇයි කියන්නේ ඔහෙලා හිතුවද ඈ දාලා යයි කියලා. අතහරින්න කියලා ඇයි කියන්නේ ඔහෙලා සිතුවද ඈ දාලා යයි කියලා. ඔබ රෑන සමග පියඹාගෙන යන්න කුඹුරට ගොස් අහුලාගෙන කන්න කැලේ ගහක රෑ කාලෙ ගෙවන්න ඔබට ආස නැද්ද මේ විදියට ඉන්න? ලස්සන මල් වතු වල ගැවසෙන්න වලාකුළු ඉරාගෙන ඉගිලෙන්න නෙලාගෙන ඇවිත් පළතුරු කන්න ඔබට ආස නැද්ද මේ විදියට ඉන්න? ඒ විදියට ඉන්න ආස නැයි බලන්න මේ කූඩුවේ දොර ඇරලා තියන්න මාව දාලා යන්න බැහැ නේද කියන්න මට ආසයි දැනගන්න. රසාහාර කවලා රන් කුඩුවේ තබලා ඇති කරන්න ගත්ත මාළ ගිරවි අතහරින්න කියලා ඇයි කියන්නේ ඔහෙලා සිතුවද ඈ දාලා යයි කියලා. අතහරින්න කියලා ඇයි කියන්නේ ඔහෙලා සිතුවද ඈ දාලා යයි කියලා.